දැන්. අඳුරන්නේ නැති හින්දා තමයි ඇහුවේ කවුද කියලා. මම ආත්මි අක්කාගේ හොඳම බෙස්ට් ෆ්‍රෙන්ඩ්. කාගේ? ආත්මි අක්කාගේ. ආත්මි අක්කාගේ බෙස්ට් ෆ්‍රෙන්ඩ්. ආ, බෙස්ට් ෆ්‍රෙන්ඩ් නේ. හොඳම යාළුවා නේ. එතකොට ඔයා මේ කොහෙද යන්නේ අද? සින්දුවක් කියන්න තමයි ආවේ. හරි, සින්දුවක් කියන්නේ. හරි, එහෙනම් අපි දෙන්නම් අවස්ථාව සින්දුවක් කියන්න. හරි, ඉස්සරහා විනිශ්චය මණ්ඩලයට ඇරලා බලන්න සින්දුවක් කියමු බලන්න. ලව් කරාට හොඳ වැඩේ. කලින් කොල්ලා චොර වුණා. අලුත් කෙනා පොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කොර වුණා. අපි දන්නේ නැතුව ආදරෙ හින්දා ශ්‍රී ලංකා සාලි අශෝක මාලා වගේ මු පෙමින් බැඳිලා. ටෝක්ස් දුන්න රස කරන්න, හෝක්ස් දුන්න බර ගන්න, චුත වෙලා යන්න සත්තරන් කෙහෙල් මල් පෙමක් තරම්..